හරි. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ලෙන්ස් නැත්නම් කාච සම්බන්ධව. ඒතර අපිට තියෙනවා ලෙන්ස් වර්ග දෙකක් නැත්නම් කාච වර්ග දෙකක්. මේ වෙනකොට කතා කරලා තියෙනවා මිරර්ස් නැත්නම් දර්පණ ගැන. ඒකේ තියෙන සියලුම කොටස් කතා කරලා අවසන් කරලා තියෙනවා. දැන් ඔයාලට පේන ඇති මෙතන ලෙන්ස් එකක් තියෙනවා. දෙපැත්තටම බඩ මහත වගේ ලෙන්ස් එකක්. හරි ඒකට කියන අපි convex lens. උත්තල කාච. සාමාන්‍ය මේකට දෙන්න පුළුවන් හොඳම නම තමයි biconvex lens. ද්වි උත්තල කාච. තේරුණාද? හරි. අපි බලමු මෙයා මොනවද කියන්නේ යන්නේ කියලා. පැන්සල් උත්තර ගන්න. හරි. Do you know where the image will be formed? මේකේ What will be the properties of the image? කොහොමද හැදෙන්නේ කියලා තමයි බලන්න. Or if we replace it with a concave lens. මෙන්න අනිත් වර්ගේ. Now what is the image? මේ තියෙන්නේ දෙපැත්තෙන් කාපු ඇපල් ගෙඩියක් වගේ පේන කාචේ ලෙන්ස් එක. මේකට කියනවා අපි concave lens. නැත්නම් අවතල කාච. මේ concave lens වල මේකට අපි කියන්නේ සාමාන්‍යයෙන් biconcave lens. ද්වි අවතල කාච. දෙපැත්තෙන්ම වක්‍රය කියනවා. තේරෙනවද? ඒසයකට කියනවා biconcave lens. හරි. ද්වි අවතල කාච. It's going to look like? Actually, I don't need this pencil because in this video, I'm going to be the object and I'm going to go and stand in front of the. ඔන්න ඒකෙත් අර වගේම සිද්ධි ටිකක් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. මෙයා තමයි මේ වස්තුව බවට පත් වෙන්නේ. ඒතර මේකෙත් අර කාචය අදිද්දී ඔයාලා කරන්න තියෙන්නේ සෙන්ටිමීටර් 12ක් ගන්න. හරි? මේ පැත්තට 6යි, මේ පැත්තට 6යි. ඒකේ කාචය සාමාන්‍ය විදිහට අදින්න. තේරුණාද? ලෙන්ස් එක සාමාන්‍ය විදිහට normal විදිහට මේක කරන්න. මෙතන ඉඳලා මෙතනට 12 cm අරගෙන තුනෙන් තුනට 3 cm වයිස් මේක කඩන්න. එතකොට මේකේ මැද මෙතන තියෙන කොටස ඊළඟ මෙතන F1 ඊළඟ F2 කියලා එක නම් කරන්න. ඒකේ ඩබල් ඩිස්ටන්ස් එක 2F1 අර පැත්තේ 2F2 කියලා මේක ගන්න. හරි. එහෙනම් අපි යන් මේකේ ඉතිරි කොටසට අවධානය යොමු කරන්න. හරි. මෙන්න මේ විදිහට සකස් කර ගන්න ඕන. Convex and concave lens. And let's see where my image is formed. I'm going to make the topic of image formation for spherical lenses really easy for you. And as usual, we'll finish off this video with our top 3 questions on this topic. Remember, we have light ray rules for spherical mirrors. And we use these rules to draw ray diagrams and obtain the image. If you haven't watched my video on spherical mirrors, do check it out. Similarly, we have light ray rules for spherical lenses. In this video, we'll be looking at these rules. Right. අපි දැන් කලින් mirrors ගැන කතා කරද්දි ඒකේ තිබ්බ මොනවාද rules. තේරුණාද? concave mirrors වලට rules 4ක් තිබ්බා, නීති 4ක් තිබ්බා. convex වලට rules 4ක් තිබ්බා. ඒකෙන් 3 rules. නැත්නම් නීති 3ක් පාවිච්චි කරා මොකටද? අපි image හදද්දී ඒ සඳහා පාවිච්චි කරා නීති වර්ග 3ක් ප්‍රතිබිම්බ හැදෙන්න. තේරුණාද? දැන් මේකෙත් අපි බලමු මොනවද තියෙන ඒ කර්ම කියලා අවධානය යොමු කරමු. And how to apply them for our ray diagrams. Let's start with the convex lens. ඉතින් පටන් ගන්න උත්තර. The convex lens is a converging lens. Right. මෙන්න පළවෙනි දේ. මේකට parallelly light ray එකක් එද්දී ආලෝක කිරණයක් එද්දී මොකද වෙන්නේ? ඒ ආලෝක කිරණ මෙන්න මේ විදිහට එකතු කරනවා. තේරෙනවද? ඒ නිසා අපි කියනවා converging. තේරෙනවද? ආලෝකයේ එකතු කිරීම සිදු වෙනවා. නැත්නම් අපි කියනවා මේකට අபிසරණය කරනවා. අபிසරණය කරනවා. එක තැනකට එකතු කරලා දෙනවා. ඒක තමයි මේකේ තියෙන ප්‍රධානම ලක්ෂණයක් වෙන්නේ. හරි. අපි බලමු. For image formation, we need to draw the lens accurately. Let me show you a simple trick for that. Draw a line representing the principal axis. මේ තමයි principal axis නැත්නම් ප්‍රධාන අක්ෂය. ඒකට ඉරක් ගහන්න ඕනේ. ඊට පස්සේ මැද අපි බිඳුව තියනවා. Roughly in the center of the line. Using a ruler, mark 2 points to the right of O. F2 is, let's say, at 2 centimeters from O, and 2F2 is double the distance. It's at 4 centimeters from O. Similarly, on the left side, mark F1 and 2F1 using the same distance. O is the optical center of the lens, and F1 and F2 are the two principal foci of
මෙන්න මේකේ මේ මැද තියෙන ඕවකුර අපි කියන ඔප්ටිකල් සෙන්ටර් නැත්නම් ප්‍රකාශ කේන්ද්‍රය. ඒ කියන්නේ අර නිරේකේ හරි මැද තැන. හරි මැද තැන තමයි මේ ඔප්ටිකල් සෙන්ටර් නැත්නම් ප්‍රකාශ කේන්ද්‍රය කියලා කියන්නේ. ඊළඟට මේකේ මේ පැත්තට කර්ව් එකක් තියෙනවා මේ පැත්තට කර්ව් එකක් තියෙන හින්දා අපිට ફોකස් කීයක් එනවද? නාභි කීයද? දෙකක් සම්බන්ධ වෙනවා. දැන් මිරර්ස් වල එහෙම තිබ්බේ නැහැ එකයි. තේරෙනවද? මේකේ දෙකක් අපිට සම්බන්ධ වෙනවා. හරි. ඒ බලන්න. The lens. Now draw the convex lens. Right. You can roughly sketch the lens. දැන් බලන්න මේ ලෙන්ස් එකේ අර O කියන එක උඩිනු පල්ලෙහානු බැලුවොත් එම හරි මැද මේ පැත්තේ හරි මැදට සෙට් වෙන තමයි මේක ඇඳලා තියෙන්නේ. තේරුණාද? එතන මේක මේ ටික අඳින එක සාමාන්‍ය ඔයාලා කරනවා. ඊට පස්සේ ලෙන්ස් එක අඳින එක පොඩ්ඩක් ඔයාලගේ අතින් හරි මොන හරි ඒව මේ පැන්සලෙන් සාමාන්‍ය විදිහට ඇඳ ගන්න. ඒකේ හැඩේ සාමාන්‍ය ආරක්ෂා වෙන විදිහට ඇඳ ගන්න. තේරුණාද? හරි. ඊළඟ or use a compass to draw the two arcs of the convex lens. Make sure that the lens is thin. Don't draw a thick lens. Now let's take a look at the rules for image formation of a convex lens. Light is a very visual topic, so I would suggest you to keep pausing the video and draw the ray diagrams in your notebook. Then you'll get a much better feel of what is going on. There are 3 rules for the convex lens. Rule 1. A ray of light which is මේකෙත් එන්නේ principal axis නැත්නම් ප්‍රධාන අක්ෂයට parallel නැත්නම් සමාන්තරව light ray එක නැත්නම් ආලෝක කිරණයක් එනවා. තේරුණාද? ඊට පස්සේ මොකද? Parallel to the principal axis after refraction passes through the focus. අන්න. එතෙන්දී මොකද වෙන්නේ? අර පළවෙනි focus එක තියෙනවනේ නාභි එහා පැත්තේ. ඒක හරහා එනවා. දැන් මේකේ light ray එක මේ පැත්තෙන් ආපු හින්දානේ එහෙම වුනේ. light ray එක මේ පැත්තෙන් ආවනම් යන්නේ F1 එකේ. තේරුණාද? එහෙම තමයි මේකේ තියෙන්නේ. මේ තමයි first rule එක. එතකොට දැන් ඔයාලා මේකේ lens එක අදිද්දි හැමදෙස්සෙම common lens එකක් ගන්න ඕන හින්දා සාමාන්‍යයෙන් මේකේ සෙන්ටිමීටර් 4යිනේ තියෙන්නේ. 4ට වඩා චූට්ටක් විතර දැන් මෙතන ඉඳලා මෙතනට 2f1 to O තියෙන්නේ 2f එකේ ඉඳලා O වලට තියෙන්නේ 4යි. 4ට වඩා චූට්ටක් එහාට අරගෙන මේක අඳින්න. ඊට පස්සේ අනිත් පැත්තේ ඒ සයිස් එකම ප්‍රොටෙක්ට් වෙන විදිහට තියලා මේ පැත්තට එකක් ගන්න. ඒතර මේ ලෙන්ස් එකත් හැමතිස්සෙම ඔයාලට ලස්සනට මැච් කරලා අද ගන්න පුළුවන්. තේරුණාද? ඊට පස්සේ මේ පළවෙනි කරුණ ওই විදිහට නිර්මාණය කරන්න. මේක තමයි first rule එක. පළවෙනි නීතිය. හරි. අපි බලමු ඊළඟ සිද්ධිය. මේක ඊළඟ. On the other side of the lens. Rule 2. A ray of light passing through the optical center of the lens. ඊළඟ එක. optical center නැත්නම් මේකේ මැද තියෙන එක ටාගට් කරගෙන ආවොත් එහෙම light ray එක කොහෙටවත් turn වෙන්නේ නැහැ. කෙලින්ම straight line එකක් නැත්නම් හරි කෙලින් රේඛාවක් විදිහට ඒක ගමන් කරනවා වගේ. තේරෙනවද? ඒ දෙවෙනි නීතිය. අර center of curvature එකට ටිකක් වක්‍රතා කේන්ද්‍රයට ටිකක් සමානයි. හැබැයි ඒක කණ්ණාඩිය නිසා එන ආලෝක කිරණේ කොහෙටවත් හැරෙන්නේ නැතුව ආපස්සට යනවා ආපු ඉර දිගේ. ඒකෙදි. දැන් මේකේ නම් කෙලින්ම මේක වීදුරුවක් නේ. වීදුරුවක් හරි ප්ලාස්ටික් වලින් හදලා තියෙන ට්‍රාන්ස්පරන්ට් පාරදර්ශය. ඒතර මේකේ හරහා යනවා ඒක. හරි. එහෙනම් මේක අතට ගන්න. මේක තමයි second rule එක නැත්නම් දෙවෙනි නීතිය. මේව දැනගෙන ඉන්න ඕන ඔයාලා මොනවා කරද්දිද මේව ඉස්සරහින් වස්තු තියලා ඔබ්ජෙක්ට් තියලා ඒවෙන් හැදෙන ඉමේජස් කොයි වගේද කියලා බලන්න. මෙන්න මේ කියන rules ටික නැත්නම් නීති ටික ඔයාලා දැනගෙන ඉන්න ඕන. මෙන්න ඊළඟ එක. අපි බලමු ඊළඟ කොටස. Aviation. Rule 3. මෙන්න A තුන්වෙනි ray එක. of light passing through the focus after refraction. දැන් ඔයාලා මතක ඇති කලින් එකේදීත් මේක වුණා. කලින් එකේදී උනේ මොකද්ද? මේ මීට first rule එකේදී මොකද උනේ? parallel ලෙව්වා. සමාන්තර ලෙව්වා. ඊට පස්සේ එහා පැත්තේ focus එකෙන් ගියා. දැන් මොකද වෙන්නේ? focus එක මේ පැත්තේ focus එක නැත්නම් නාභිය ඉලක්ක කරගෙන එනවා. එතකොට මොකද වෙන්නේ? අනිත් පැත්තෙන් එළියට පනින්නේ කවුරුද? parallel විදිහට තමයි මේක එළියට යන්නේ. ඒකත්. Becomes parallel to the principal axis. Let's place the 3 rules that we have learned. මේ තියෙන්නේ rules 3. එකපාරම ගත්තම ලේසි. මෙන්න first rule and third rule. පළවෙනි rule එකයි දෙවෙනි rule එකයි. දෙවෙනි නීතියයි. ගත්තම
මේකේ principal axis නැත්නම් මේ ප්‍රධාන අක්ෂයට සමාන්තරව parallel එන්නේ. and rule number 3 නැත්නම් පළවෙනි එකයි දෙවෙනි එකේ තුන්වෙනි එකේ සිද්ධිය ගත්තම ඒකේ principal axis එකට ප්‍රධාන අක්ෂයට සමාන්තරව ආලෝකය આવම අනිත් පැත්ත focus එකෙන් නැත්නම් නාභියෙන් යනවා. ඊළඟට ඒකේ විරුද්ධ දේ තමයි focus එකෙන් නැත්නම් නාභියෙන් આવොත් එක පැත්තක අනිත් පැත්තට යද්දී ආලෝක කිරණ යන්නේ principal axis නැත්නම් ප්‍රධාන අක්ෂයට සමාන්තරව. ඊට පස්සේ optic center කියන කතන්දරයේදී මේකෙදි වෙන්නේ මොකද? ප්‍රකාශ කේන්ද්‍රයේ ටාගට් කරගෙන නැත්නම් ඉලක්ක කරගෙන ලයිට් රේ එකක් ආවම කොහෙටවත් හැරෙන්නේ නැතුව ඒක ස්ට්‍රේට් ලයින් එකක් විදිහටම කාචය දිගේ නැත්නම් හරි කෙලින් ඉරක් විදිහට කාචය දිගේ එළියට ගමන් කරනවා පේනවා. මේක තමයි රූල්ස් ටික මේකෙදි වාට ඉගෙන ගන්න තියෙන්නේ. right. එහෙනම් අපි බලමු මේකේ ඉතුරු කොටස්. For convex lens on our concept board. Can you see that rule 3 is exactly the opposite of rule 1? ඔය කියපු කතන්දර තමයි. It's due to reversibility of light. ඒ කියන්නේ මේ කතන්දරේ විරුද්ධ දේ. When drawing a ray diagram, you need to draw two rays from a point of the object. So you need to කලින් වගේම තමයි. ඔයාලට මතක ඇති කලින් mirrors වල ray diagrams නැත්නම් කිරණ සටහන අදිද්දී image එකක් තියලා අපි පාවිච්චි කරේ මොනවද? rules තුනකින් දෙකයි. තේරෙනවද? එතන මෙතනත් එයා කියනවා මොකද්ද? මේ rules දෙකක් පාවිච්චි කරන්නත් ඕන. අනිත් එක මොකද්ද? එතෙන්දී ඇන්දේ අපි කිරණ වර්ග දෙකයි. rays දෙකයි. තේරෙනවද? කිරණ වර්ග කීයක්ද ඇන්දේ? දෙකයි. තේරෙනවද? එකක් ගොඩක් දුරට මේ principal axis එකට parallel නැත්නම් ප්‍රධාන අක්ෂයට සමාන්තරව ගියපු එකක් ඇන්දා. ඊට පස්සේ අපි අනිත් එක මොකද කරේ? මේ මොකටද? center of curvature නැත්නම් වක්‍රතා කේන්ද්‍රයේ ඉඳලා එන වගේ රූප සටහනකුත් ඇඳලා තිබ්බා. ඒකේ කිරණ සටහන වලදී. දැන් මේකෙත් අපි කිරණ සටහන් දෙකයි ඒ සිද්ධියට අඳින්නේ. අපි බලමු ඉතිරි කොටස. Choose two out of the three rules. You can choose any two rules that are convenient for your diagram. And as I promised, I am going to be the object and I am going to stand in front of the convex lens. And you need to apply these rules and find my image. So let's go ahead and try it out. Here I am on the principal axis. I'm far away from the convex lens. I'm going to walk and stand on different places on the principal axis. And as you'll see, my image will change based again දැන් මෙතන තමයි නතර වෙලා ඉන්නේ. අපි බලමු එතෙන්දී මෙයාගේ image එක කොයි වගේද හැදෙන්නේ කියලා. on my position. So let's start with case 1. I'm standing beyond 2f1. 2f1 You need to consider the rays from the top of the object. So from my head, remember, we need to select two out of the three rules. Let's use rule 1. The ray which is parallel to the principal axis after refraction by the lens passes through the focus. අනිවාර්යෙන් parallel આવත් මේකෙන් යනවා කියලා අපි කිව්වනේ ඒ විදිහටම කියන්න. ඊළඟට ඒක. For the second ray, let's use rule 2. මෙන්න දෙවෙනි එක. The ray which passes through the optical center goes ඒක straight ගන්නේ through, optical center එකේ. undeviated. So what is the intersection? මෙන්න වෙන දේ. එකම තැනින් rays දෙකක් කිරණ දෙකක් යන්නත් ඕන. ඒ වගේම rules තුනෙන් දෙකක් පාවිච්චි කරන්නත් ඕන. තේරෙනවද? මෙන්න එක කිරණයක්. ඒක යන්නේ principal axis එකට නැත්නම් ප්‍රධාන අක්ෂයට parallel. සමාන්තරව ගිහිල්ලා focus එකේ නැත්නම් නාභියේ එකට. ඊළඟ එක යන්නේ principal axis එක මේ නෙවෙයි මේ optical center නැත්නම් ප්‍රකාශ කේන්ද්‍රයේ ඉලක්ක කරගෙන තමයි යන්නේ. ඒක හැරෙන්නේ නැහැ. හරි කෙලින් ගිහිලා දැන් ඔබට පේනවා මේ පැත්තේ කිරණ දෙක නැත්නම් rays දෙක මොකද වෙලා තියෙන්නේ? combinate වෙලා තියෙනවා. නැත්නම් එකට එකතු වෙලා තියෙනවා. මෙයාගේ head එකේ නැත්නම් හිසේ ඉඳලා එන ආලෝක කිරණ තමයි උතන එකතු වෙලා තියෙන්නේ. ඒත් අපි බලමු image එක නැත්නම් ප්‍රතිබිම්බය මොන වගේද කියලා. Action of these two light rays represent. That's right, the image. It's the image of my head. ඔය දෙන්නගේ image top of එකේ the object. head එක. Because we considered the light rays from the top of the object. So where is the feet of my image? It's on the principal axis. So you don't need to draw the light rays for the bottom of the image. Simply extend the top of the image
to the principal axis and we get the bottom of the image. So as you can see, we found the position of my image here. What are the properties of an image? There are 3 points to consider here. First, is the image real and inverted or is it virtual and upright? Second, is the image magnified, diminished, or is it the same size as the object? Image And ගත්තොත් එහෙම මේ virtual ඒ කියන්නේ මේ virtual එකක්ද upright එකක්ද කියන එක දැන් කතා කරලා තියෙනවා. නැත්නම් අපි කියන inverted ද කියන කතන්දරෙත් එක්ක තියෙන එක. මේ අනිත් එක මේක real ද virtual ද කියලා බලන්න ඕන. ඊළඟ එක තමයි inverted නැත්නම් upright. Inverted කියන්නේ උඩට මාරු වෙලාද තියෙන්නේ. Upright කියන්නේ තියෙන විදිහටම තියෙන්නේ කියන එක. Real කියන්නේ ඇත්තද? ඒ කියන්නේ තාත්විකයිද මේක ස්ක්‍රීන් එකකට නැත්නම් තිරයකට ගන්න පුළුවන්ද? virtual කියන්නේ ස්ක්‍රීන් එකකට නැත්නම් තිරයකට ගන්න බැහැ කියන දේ තමයි තියෙන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ? ඔබ්ජෙක්ට් සයිස් එකයි ඉමේජ් සයිස් එකයි නැත්නම් වස්තුවේ ප්‍රමාණයයි ප්‍රතිබිම්බයේ ප්‍රමාණය අපි බලනවා සංසන්දනය කරලා ඒක සමානයිද? සේම්ද? නැත්නම් මැග්නිෆයිඩ්ද නැත්නම් අපි කියනවා විශාල වෙලා තියෙන්නේ ඩිමිනිෂ් නැත්නම් කුඩා වෙලාද තියෙන්නේ කියලා බලනවා. ඊට පස්සේ අපි බලනවා position of image නැත්නම් ප්‍රතිබිම්බයේ සෑදෙන විදිය. නමුත් ඔයාලගේ සිලබස් එකේ මේක ලොකුට අවධානය යොමු කරන්නේ නැහැ. මේ කියන කරුණු පිළිබඳව ලොකු අවධානයක් යාලා දෙනවා. අපි බලමු මේකේ මේ කලින් අදපු එකේ තියෙන ලක්ෂණ ටික දැන් මේකත් එක්ක එකතු කරලා. Third, what is the position of the image? So what are the properties of the image here for case 1? That's right. The image is real and inverted. It's diminished. And as you can see, right. මෙන්න අපිට වැදගත් වෙන ටික. image එක real. ඇයි මේ පැත්තට අපිට screen එකක් ගෙනල්ලා මේක screen එකට ගන්න පුළුවන්. තේරුණා? මේ පැත්තට screen එක. මොකද කණ්ණාඩි මේ lens එකෙන් එළියනේ හැදිලා තියෙන්නේ. එතන ඒක screen එකට ගන්න පුළුවන්. ඒ වගේම මොකද වෙලා තියෙන්නේ? උඩට මාරු වෙලා inverted. අනිත් එක මේට වඩා චූටි වෙලා. ප්‍රමාණය කුඩා. තේරුණා? ඒතර අපි කියන diminish වෙලා තියෙන්නේ. පැහැදිලි? මේ විදිහට තමයි රූප සටහන එන්න අවශ්‍ය. මේ විදිහ තමයි ලක්ෂණ ටික. හරි. ඒ වගේම තියෙන තැන ගත්තොත් එහෙම the image is formed between F2 එකයි and 2F2 එකයි අතර තමයි මේක තියෙන්නේ. You'll find similar diagrams in your textbook. Of course, I won't be the object there. The object is usually shown with an up arrow, since the object is upright and marked as AB. The image is also shown with an arrow and it's represented as A dash B dash. As ඒ කියන්නේ මේක අපිට මෙයා හොඳට පැහැදිලි කරලා දෙන්නේ මෙයා ඔබ්ජෙක්ට් එක බවට පත් උනේ. ඊට පස්සේ එයාට එයාගේ එයාවනේ ඉමේජ් එක බවට පත් කරේ. එතකොට අපිට හොඳට මේක තේරුණා. හැබැයි අපි පොතේ අඳිනකොට මේ රූප සටහන් අඳින්නේ නැහැ කෙලින්ම. ඒක සිම්පලයිස් කරන්නේ නැත්නම් සංකේතවත් කරන්නේ මේ විදිහට ඊතල ඉස්සක් දාලා මේ විදිහට තමයි රූප සටහන අඳින්නේ. එහෙනම් ඔයාලා රූප සටහන අඳලා ඉවර කරන්න. හරි. එහෙනම් අපි අවධානය යොමු කරමු ඊළඟ කොටසට. එහෙනම් පළවෙනි එක හරි. ඊළඟට තියෙන කොටස බලමු. As you can see, the arrow is inverted here because the image is an inverted image. Now let me walk closer to the lens. I'm going to stand at 2f1. 2f1 for වලට එනවා. case 2. දැන් අපි බලමු මෙතෙන්දී මොකද Once again, we need to use 2 out of the 3 rules. For the first ray, let's use rule 1. The ray of light parallel to the principal axis after refraction passes through the focus of the lens. For the second ray, we can use rule 2. Optical center again. The ray passing through the optical center of the lens goes straight through, undeviated. What? මෙන්න image එක. F2 එක මේ පැත්තේ 2F1 වල ඉන්න කෙනාගේ image එක එහා පැත්තේ හැදෙන්නේ හරියටම 2F2 උඩ. තේරෙනවද? ඔයාලා හරියට වැඳලා තියනවනම් වෙන්න ඕන ඔය කතන්දරේ තමයි. 2F2 වල හැදෙන්නේ. හැබැයි මොකක් වෙලා තියෙනවද? ඉන්වර්ටඩ් වෙලා ඒ උඩට මාරු වෙලා තමයි හැදිලා තියෙන්නේ. හරි. What are the properties of the බලමු image? ලක්ෂණ මොනවාද කියලා. Can you see the symmetric nature of the diagram? I'm standing at 2f1 and my image is formed at 2f2. 2F2 වල තමයි හැදිලා තියෙන්නේ. The image height is the same as the object height. ඔව්. දෙකේම size එක my සමානයි. height. තේරෙනවද? And Size can එක you see සමානයි. that the image is real and inverted?
it's a real මෙන්න image. ලක්ෂණ ටික. image එක හැදෙන්නේ 2f2 වල. size same. ප්‍රමාණය සමානයි. screen එකක් නැත්නම් තිරයකට ගන්න පුළුවන්. real ඒ නිසා උඩට මාරුලා තියෙන නිසා inverted. Right. These are the properties. අපි බලමු මේකේ ඊළඟ සිද්ධිය සම්බන්ධ අවධානය යොමු කරලා. හරි. Because it's formed by the intersection of the rays. If you try drawing the diagram for this case, you might find that the image is not exactly at 2f2. Now this can හරියට happen වෙන්නලු. එහෙනම් if you පොඩක් අපට focus වෙන්න f1 and f2 කියලා තමයි කියන්නේ. and the points මේකේ ගත්ත උස 2f1 තියනවානේ. and ඒක හරියට 2f2 මේකේ are යටට not අරගෙන දාලා exactly ඊට equidistant පස්සේ from බොරුවට each යා other, කරන්න. තේරෙනවද? or the කපටි rays are වැඩ තමයි not කියන්නේ. accurately drawn. So to avoid such errors, an important exam tip for this case 2 is to use the cheating trick, which is first draw the image and then you draw the rays. Since we know all the properties of the image, we can easily draw it here. It's a real and inverted image, and this image is going to be exactly at 2f2, and the image height is exactly equal to the object height. So හරි. පැහැදිලිද මේක අඳින්න කියන විදිය? මොකද විභාගෙදී අඳිද්දී අපි මේව දැනගෙන යන්නේ. ඒතර අනිවාර්යෙන් මේ වගේ සිද්ධියක්කදී 2f1 වල තියෙනවා මෙහෙමයි මේක අඳින්න කිව්වොත් එහෙම 2f2 වල නැත්නම් 2f2 වල මොකද කරන්න ඕන? ඕක යටපැත්තට ඇදලා දෙකේම සයිස් සමාන කරලා ඊට පස්සේ මෙහෙම බැලන්ස් වෙන විදිහට එකක් ඇදලා ඒක මෙහෙම යන සම්බන්ධ කරලා අනිත් එක ඔප්ටික් සෙන්ටර් එක නැත්නම් ප්‍රකාශ කේන්ද්‍රයෙන් යන විදිහට සකස් කරලා මේක අඳින්න කියලා තමයි ඔය කියන්නේ. So once you've drawn the image, you can go ahead and draw the rays. Now I'm going to move closer to the lens. දැන් 2f1 වල ඉඳලා f1 පැත්තට යනවා. So we have our case ඒ 3 දෙක මැද here, ඉන්නවා. but the object අපි බලමු is ඉතින්. between f1 and 2f1. I would suggest you to pause the video here, යා draw කියනවා the ray අඳින්න diagram, කියලා. and try to find the image yourself. Also write down the properties of the image formed. So ලක්ෂණ what's ටිකක් the ලියන්න. nature of the image you got? That's right. The correct answer is it's a real and inverted image that's magnified. අරින් Here's the පොඩි ray diagram, and and look, as you can see, the position of the Right. images. ඔන්න හැදෙන දේ ඒක f2 වලටත් එහා ගිහිල්ලා හැදෙන්නේ. හැබැයි real හේතුව මේක screen එකකට ගන්න පුළුවන්. You can get it into a screen. උඩයට මාරුවලා තියෙන්නේ inverted. අනිත් එක තියෙන size එකට වඩා ප්‍රමාණයට වඩා magnified. ඒ කියන්නේ මේක ළඟට යන්න යන්න මොකද වෙන්නේ? ඈතින් ඉන්නකොට ප්‍රමාණය කුඩායි. මෙතන 2f1 වලට ආවම 2f එකට ආවම same වුණා. තව ඉස්සරහට යද්දි මොකද වෙන්නේ? magnified වෙලා නැත්නම් විශාල වෙලා තියෙනවා. එහෙනම් මේක තමයි ඊළඟට තියෙන කතන්දරේ. හරි මේකත් අඳින්න. එහෙනම් මේකේ රූප සටහන ඔය විදිහට නිර්මාණය කරන්න තියෙන ඉමේජ් එක ඊළඟට තියෙන කොටසට අපි අවධානය යොමු කරමු ඊට පස්සේ. හරි. අපි බලමු ඊළඟ කොටසට අවධානය යොමු කරලා. දැන් අනිවාර්යෙන් F එකට ඇවිල්ලා තමයි කරන්න ඕන. අපි බලමු මේක. Beyond 2f2. Next, I'll move ahead and stand at the focus of the convex lens. මේ පැත්තේ ફોકස් එක නැත්නම් නාභිය උඩින් ඉඳ මේ හිට ගන්න නැහැ. මොකද වෙන්නේ කියලා බලන්න. Again, we need to apply 2 out of the 3 rules. නීති දෙකේ This is an interesting case because as you can see, the refracted rays are parallel. parallel. The refracted rays Saman. never meet. So where is our image formed? The image is far away, formed at infinity. ඔබට ඔයාලා මතක ඇති මිරර්ස් වලත් මේ කේස් එක මේ විදිහට වුණා. parallel light rays දෙකක් ගියා. සමාන්තර ආලෝක කියන දෙකක් ගියාම අපි ඒක එකතු වෙයි කියලා විශ්වාස කරනවා කොහෙද? at infinity. අනන්තයේදී එකතු වෙයි කියලා අපි විශ්වාස කරනවා. තේරෙනවද? හදිසියෙන් මේක අනන්තයේදී හැදුනොත් අනන්තයේදී මේ කිරණ දෙක කරුමෙට හරි එකතු වුණොත් හරි ඒ හැදෙන ඉමේජ් එක රියල් ඒ වගේම ඉන්වර්ටඩ් උඩයට මාරු වෙලා තියෙනවා. තේරුණාද? තාත්විකයි
යටි කිව්වේ. ඊට පස්සේ බලමු ඊළඟ ලක්ෂණය. Image is real and inverted and it's highly magnified. ඔව්. ඔන්න ඊළඟ ලක්ෂණය highly magnified. ගොඩාක් විශාල වෙනවා. හරි. Need to apply 2 out of the 3 rules. This is an interesting case because as you can see, the refracted rays are parallel. The refracted rays never meet. So where is our image formed? The image is far away, formed at infinity. ඒක අනන්තයේ හැදෙනවා කියන The තමයි image is කියන්නේ. එතකොට මේකේ තියෙන ලක්ෂණ කවදා හරි අනන්තයේදී එකතු වෙනවා නම් ඒ එකතු වෙන දේ මොන වගේ වෙන්න ඕනද? රියල් තාත්විකයි. මොකද මේ පැත්තේ ලෙන්ස් එක එළියේ තියෙන්නේ. ඊළඟට ඉන්වර්ටර් උඩට මාරු වෙලා තියෙන්නේ. ඊළඟට හැදෙනවා නම් හැදෙන ඒ ඉමේජ් එක highly magnified. මාර ලොකුයි. මෙයා ලිලිපුට්ටෙන් නම් එයා ගලිවර් වගේ වෙනවා. පැහැදිලි? හරි. එහෙනම් ඊළඟ කොටසට අවධානය යොමු කරමු. මෙන්න ඊළඟ එක. Real and inverted and it's highly magnified. අරගෙම ලක්ෂණ ටික මේක ඉවරන පස්සේ අපි ඊළඟ එක බලමු. දැන් F1 වල ඉඳලා මොකද කරන්නේ කියලා බලමු. Case where I move really close to the lens. F1 එකේ ඉඳලා තවත් ඉස්සරහට යනවා. දැන් මොකද වෙන්නේ කියලා බලමු. The object, that is me, is between the optical center and the focus of the lens. O එකයි F එකයි අතර තියෙන Let's use rule 1 and rule 2 to draw the light rays from the top of the object. As you can see, the refracted rays here are... දැන් මේකේ parallel නැහැ. කලින් එකේ parallel නැත්නම් සමාන්තරයි. මේකේ parallel නැහැ. මේකට අපි කියන divergent. ඈතට විහිදලා යනවා. එතකොට මොකද්ද කරන්න කියලා බලමු. මේක සමාන්තර නැත්නම් parallel නැත්නම් අනිවාර්යෙන් අපිට මේක sure අනන්තයට යන්න කලින් මේක එකතු කරන්න පුළුවන්. තේරෙනවද? infinity එකට යන්න ඕනේ නැහැ. මේක අනිවාර්යෙන් කොහෙදද තැනකදී එකතු කරන්න පුළුවන්. එතකොට මට කියන්නේ මේ පැත්තට ජීවිතේට මේක එකතු වෙයි. මේ යන කිරණ දෙකක් එක මෙහෙට යනවා අනිත් එක මෙහාට යනවා. එතකොට මේ පැත්තෙන් කවදාවත් අපිට එකතු කරන්න බෑ. එහෙනම් මේක කොහෙන්ද එකතු කරන්න පුළුවන්? මෙයාට පිටිපස්සේ. තේරුණා? මෙන්න මේ පැත්තෙන් එකතු කරන්න පුළුවන්. බලමු එකතු කරන්න විදිය. මෙන්න එකතු කරන්න. Are divergent. So we need to produce them backwards. අන්න. දැක්කද? මේක දිගහැරලා මේ පැත්තෙන් තමයි එකතු කරන්නේ. මෙන්න බලන්න හැදිච්ච රූප සටහන. හරි. මේක එකතු වෙනවා. ඒ වගේ මොකද වෙන්නේ? ප්‍රමාණය මාන විදිහට විශාල වෙනවා. පැහැදිලි නේද? ඔන්න ඕකයි මෙතන තියෙන කතන්දරේ. හරි. එතකොට මේකත් ඔබ්ජෙක්ට් එක මොකද වෙන්නේ? මේකේ තියෙන ප්‍රොපර්ටිස් ටිකත් මේකත් එක්ක බලමු. Images magnified here. Magnified. ලොකු විශාල වෙලා තියෙනවා. The image is virtual and erect. අන්න. It's මේක මේ virtual එකක්. හරි. real image එකක් නෙමෙයි. මෙතන කියන විදිහට ඊළඟට erect. ඒ කියන්නේ upright තියෙනවා. ගොඩක් විශාලයි. magnified. හරි magnified. නැතර මේක broken lines නේ. කඩේරක්නේ. එතකොට මේක ඇත්තටම ඇති වෙන එකක් නෙවෙයි. තේරුණාද? මේක ඇත්තටම ඇති වෙන එකක් නෙවෙයි. එතකොට අපි මේ පැත්තෙන් බැලුවොත් එහෙම අපිට ඕක ওই විදිහට පේනවා. මේ පැත්තේ බලන කෙනෙක්ට ওই විදිහට අනිත් පැත්තේ මෙයා ලොකුවට ඉන්නවා පේනවා. තේරුණාද? එතකොට අපි හිතන දැන් ඉමේජ් එක උතන තියෙන්නේ. මෙතන තියෙන්නේ කියලා. එතකොට අපි මොකද කරන්නේ? මෙතනට ස්ක්‍රීන් එකක් අරන් ආවෝ කියලා ඕක උතනට වැටෙන්නේ නැහැ. හේතුව මේ පැත්තෙන් බලද්දී අපිට පේනවා මෙයා ලොකු වෙලා වගේ තියෙනවා. හැබැයි ඔබට පේනවා මේ මෙතන තියෙන වගේ පෙනුනට ඇත්තටම මෙතන ඉඳලා නෙවෙයි ආලෝක කිරණ එන්නේ. මේ අදාළ පුද්ගලයාගේ ඉඳලා නෙවෙයි ලයිට් රේස් එන්නේ. නැත්නම් ඉමේජ් එකේ ඉඳලා ඇත්ත ආලෝක කිරණ එන්නේ නැහැ. ඔයාලට පේනවා මෙතන තියෙන මොනවද broken lines. නැත්නම් මේ මොනවද dashes තියෙන්නේ. තේරුණාද? dash line තියෙන්නේ. එතකොට මොකද වෙන්නේ? මේ හරියෙන් එන ආලෝක කිරණ ඇත්ත නෙවෙයි. එහෙනම් මේ රූපේ ඇත්ත එකක් නෙවෙයි. හැබැයි මේ පැත්තෙන් බැලුවම පේනවා එහෙම තියෙනවා. එච්චරයි සිද්ධිය. තේරුණාද? හැබැයි මෙතනට තිරයක් ගෙනල්ලා ස්ක්‍රීන් එකක් ගෙනල්ලා ඇල්ලුවම ඒ තිරේට ඔක වැටෙන්නේ නැහැ. මොකද මේක මෙතනින් පටන් ගන්න සිද්ධියක් නෙවෙයි. පටන් ගත්තා නම් මෙතන මෙහෙම ආලෝක කිරණ තියෙන්න බෑ. ලයිට් රේස් තියෙන්න බෑ. එහෙනම් මේවා හරි කෙලින් ඉරි තියෙනවා. තේරුණාද? ඒ නිසා තමයි අපි මේකට මොන ඉමේජ් එකක් කියලා කිව්වේ. virtual නැත්නම් අතාත්වික ප්‍රතිබිම්බයක් කියලා කිව්වේ. තේරුණාද? ඒ කියන්නේ තිරයකට ගන්න බෑ. ස්ක්‍රීන් එකකට ගන්න
දැන් එන මේකත් ඇඳ ගන්න. හරි. එහෙනම් අපි බලමු ඊළඟ කොටසට අවධානය යොමු කරමු. දැන් ඒක හරි. And its form. දැන් මේකේ කණ්ණාඩි උඩ නැගලා lens එක උඩ නැගලා ඒව ගන්න use of convex lens. තව ඉස්සරහට For ගිහලා. this case. That's right. It's used as a magnifying glass. Like the one used by. මෙන්න මේකේ තියෙන ප්‍රයෝජනය. ප්‍රයෝජනේ තමයි මේ පැත්තේ මොන හරි වස්තුවක් තියෙනකොට දැන් මොකක් කර කුරුමිනී කරේ මොකේ කරේ ඉන්නකොට මේ අපි මේ වගේ lens එකක් අපි කියන magnifying lens hand lens එකේ තියෙන අත්කාචේ තියෙන compound microscope නැත්නම් සංයුක්ත අන්වීක්ෂය තියෙනවා ඒ වගේම දෙකක් උඩක් තියෙනවා biconvex එකක් යටත් තියෙනවා biconvex එකක්. එතන magnifying ability එක වැඩි වෙනවා. තේරෙනවද? විශාලනය කිරීමේ හැකියාව වැඩි වෙනවා. දැන් මෙතෙන් තියෙන විශේෂත්වය තමයි අපි මේ පැත්තෙන් බලද්දී මේ පැත්තේ මේ චූටි දෙයක් තිබ්බත් ඒක අපිට පේන්නේ මේ පැත්තෙන් බලන අපිට පේන්නේ ගොඩාක් ලොකු වෙලා වගේ. තේරෙනවද? එනම චූටි දෙයක් ලොකු කරගන්න අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. පැහැදිලි? චූටි දේවල් ලොකු කරගන්න තියෙන ගැජමැටික් එක තමයි මේ ක්‍රමය. Now that we are done with the convex lens, let's go ahead and take a look at the other type of spherical lens. මෙන්න අනිත් එක ගැන කතා කරන්න යන්නේ. The concave lens is a diverging lens. Concave lens එකේදී දැන් අරකේදී උනේ මොකද්ද? convex එකේදී උත්තලකේදී උනේ එන මේවා ඔක්කොම එක තැනකට එකතු වෙනවා. ඒකට අපි කියුවා converging වෙනවා කියන. conversion. තේරෙනවද? අபிසාරය වෙනවා. දැන් diverging ඈතට විහිදෙනවා. එතන අපි කියනවා අපසාරය කියලා. මොන සාරිද? අපසාරය. තව වෙන සාරි නෑ. ওই සාරි වර්ග දෙක විතරයි මේකෙදි හම්බෙන්නේ. හරි. අபிසාරි නැත්නම් converging අනිත් එක diverging නැත්නම් අපසාරි. හරි. ඊළඟ දම් සාරි, නිල් පාට සාරි එහෙම නැහැ. හරි. ඊළඟ එකට අපි අවධානය යොමු කරමු. Right. Image formation, we need to draw the concave lens accurately. මේක අඳ ගන්න ඕන. Similar to the convex lens, draw a line representing the principal axis. වගේම අඳිනවා principal axis තමයි එක. ඊළඟ මැද නම් කරනවා. And F1 ඒක O කියලා නම් කරනවා. and F2 F1 F2 මේ කරනවා. දැන් මේකේ විශේෂත්වය තමයි එයා කියපු විදිහට කලින් ගත්ත විදිහට අපි මේක ගත්තේ දෙකෙන් දෙකට. කීයෙන් කීයටද ගත්තේ පරතරේ? දෙකෙන් දෙකට තමයි පරතරේ ගත්තේ. තේරෙනවද? මෙතන ඉඳලා මෙතනට 2 සෙන්ටිමීටර්, මෙතන ඉඳලා මෙතනට සෙන්ටිමීටර් 2යි. එහෙම තමයි මේක ගන්න. තේරෙනවද? ඊටසම බලමු මේක අඳින විදිහ. Points are at the same distance from each other. In this diagram, the distance is 2 centimeters. Note that in a concave lens, usually the f1 and f2 are on the opposite side compared to a convex lens. So f1 and 2f1 are on the right side, and f2 and 2f2 are on the left side. කලින් ගියේ අපි f1 f2 යන්නේ මේ පැත්තනේ. දැන් මේක අඳින්නේ අනිත් පැත්තේ. Now let's draw the concave lens. මෙන්න You can roughly sketch the lens. ඒ කියන්නේ අපි දැන් මෙහි ඉඳලා නේව තමයි අඳින්නේ. මෙහි තමයි වස්තු තියන්නේ කොටද. Use a compass to draw the two arcs of the concave lens. Make sure the lens is thin. Don't draw a thick lens. Now let's take a look at the rules for image formation of a concave lens. Similar to the convex lens, there are 3 rules for a concave lens. Rule 1. A ray of light which is parallel to the principal axis after refraction appears to be focus Rule 2. A ray of concave lens. Similar to the convex lens, there are 3 rules for a concave lens. Rule 1. A ray of light which is parallel to the principal axis after refraction appears to be coming from the focus. Rule 3. A ray of light going to... Similar to the convex lens, there are 3 rules for a concave lens. Rule 1. A ray of light which is parallel to the principal axis after refraction appears to be coming from the focus. මෙන්න පළවෙනි නීතිය ප්‍රින්සිපල් ඇක්සිස් නැත්නම් ප්‍රධාන අක්ෂයට සමාන්තරව නැත්නම් පැරලල් එනවා. ඒක මෙහෙම එළියට හැරිලා යනවා. හැබැයි හැරිලා යන්නේ කොයි විදිහටද? මෙන්න මේ කියන F2 තැනේ ඉඳලා ඇවිල්ලා නැත්නම් මේ කියන ફોකස් එකේ නාභිය ඉඳලා ඇවිල්ලා එළියට යන එකක් වගේ තමයි
මේ පැත්තේ ඉන්න එක්කෙනෙක්ට පේන්නේ. තේන්න? මෙහෙම ඇවිල්ලා මෙහෙම හැරිලා යනවා පේන්නේ නැහැ. මේ පැත්තෙන් බලන එක්කෙනෙක්ට මෙයාට පේන්නේ කොහෙද? මේකේ තියෙන ફોකස් එකේ ඉඳලා යන විදිය එකක් තමයි මෙතන පේන්නේ. තේරුණාද? මේ තමයි rule number 1. පළවෙනි rule එක. තේරුණාද? rule number 1 පළවෙනි නීතිය. මෙන්න ඊළඟ එක. හරි. Focus. මෙන්න ඊළඟ නීතිය. A ray of light ඔප්ටිකල් සෙන්ටර් එකේ going ඉන්නේ. through the ඒතර එකක් optical කෙලින්ම center. මොකද වෙන්නේ? සුපුරුදු විදියටම හැරෙන්නේ නැහැ. කෙලින්ම යනවා. සෙකන්ඩ් රූල් එක. අපි බලමු දැන් රූල් නම්බර් 3 තුන්වෙනි එක. Of a concave lens goes straight through without being deviated. Rule 3. A ray of light going towards the focus after refraction becomes දැන් කලින් parallel ફોකස් to එකේ the ඉඳලා ආවේ දැන් principal ફોකස් එක axis. ටාගට් කරගෙන යනවා. Let's place the මෙන්න three rules rules ටික. that right. මෙන්න කන්වෙක්ස් වල කන්කේව් වල රූල්ස් ටික ඔක්කොම එකට දාලා තියෙනවා. මේකේ ફોකස් පැරලල් ආවම ફોකස් එකෙන් යනවා. ඔප්ටිකල් සෙන්ටර් එකේ ආවම ඒක හැරෙන්නේ නැතුව හිමම යනවා. ફોකස් එකෙන් ආවම නාභියෙන් ආවම පැරලල් නැත්නම් සමාන්තරව යනවා. මේක ගත්තොත් එහෙම පැරලල් නැත්නම් සමාන්තරව ආවම මොකද වෙන්නේ? මේ ඒ පැත්තෙම ફોකස් එකේ ඉඳලා එන විදියට ඩයිවර්ජ් වෙනවා. නැත්නම් අපසරණය වෙනවා. ඊළඟට මේකේ ඔප්ටිකල් සෙන්ටර් එකට આવොත් මේ දෙකම එක වගේ. ඒක නම් වෙනස් වෙන්නේ නැහැ. හරි කෙලින්ම තමයි යන්නේ. ඊළඟට මේකෙදි ફોකස් එක ටාගට් කරගෙන ආවම නැත්නම් F1 එක ඉලක්ක කරගෙන ආවම ඒක මොකද වෙන්නේ? F1 එකට යන්නේ නැහැ. අතනින් හැරිලා මොකද වෙන්නේ? ප්‍රින්සිපල් ඇක්සිස් නැත්නම් ප්‍රධාන අක්ෂයට සමාන්තරව යනවා. ප්‍රින්සිපල්ට සමාන්තරව යනවා. හරි. හරි එහෙනම් අපි අඳුරගත්ත නීති ටික ඊට අපි බලමු ඊළඟ කොටස. we have learned for concave lens on our මේ concept සම්බන්ධව board. තියෙන ප්‍රතිබිම්බ ගැන කතා කරමු. Similar to the convex lens, can you see that rule 3 is exactly the opposite of rule අපි 1? ඉගෙන ගත්ත දේවල් ටික මෙතන සංසන්දනය It's due කරමු. to reversibility of... Try it out. Here I am on the principal axis. right. එතකොට අර විදිහට මේක හදලා තියෙනවා. දැන් මෙයා එක එක තැන් වල ඉඳලා බලන්න යනවා. අපි බලමු. කොහෙද ඉන්නේ යන්නේ? At a certain distance from the concave lens. ඉතලා 2f2 වල මෙහා ඉන්නේ. Again, we need to take the light rays from the top of the ඔන්න object. අඳිනවා. So from my head. Remember, we need to use two of the ඔව්. three නීති දෙකක් rules. පාවිච්චි කරන්න ඕනේ මේක අඳිද්දි. For rules the දෙකක්. first ray, let's use rule 1. The පළවෙනි rule ray එක that ගත්ත is පළවෙනි නීතිය. parallel to the principal axis, මෙන්න after සමාන්තරව. refraction, if we extend the මෙහෙම refracted ray backwards, it appears to ඒක come මෙහෙම to පිටිපස්සට the ගේන්න focus. ඕනේ. තේරුණාද? For the second ray, let's use rule 2. ඔප්ටික් සෙන්ටර් නේ. The ray going Mega. towards the optical center goes straight through without being deviated. මොනවත් හැරෙන්නේ Now, නැතුව කෙලිම when යනවා these කියලා තමයි two කියන්නේ. refracted rays meet, දැන් මේ since they are මේක divergent rays, හම්බෙන්නේ we කොහෙද need කියලා to බලන්න. produce them backwards. And the point where they meet is the image of my head, අන්න. because එතන we තමයි took the හැදෙන්නේ. rays from the top of the object. image. So where are the feet of my image? We don't need to draw rays for that. You simply extend the image, that is the top of the image, to the principal axis, and you get the bottom of the image. හරි. ඔන්න ඔය විදිහට තමයි මේකේ image එක නැත්නම් ප්‍රතිබිම්බය හැදෙන්නේ. එයා ඉන්න පැත්ත තමයි හැදෙන්නේ. ඒ සිද්ධිය. හරි. අපි features ටිකක් බලමු. Image. So as you can see, the image is formed between me, the object, and the concave lens. What are the properties of the image here? That's right. The image is virtual and it's upright. upright. The image is ඔව්. virtual and upright. virtual කියන්නේ මේක screen එකට ගන්න බෑ. ඒ ගන්න බැරි. මේ light ray එක මෙතන ඇත්තටම මෙතන ඉඳලා යන එකක් නෙමෙයි. මෙතන dash line නේ තියෙන්නේ. ඒ නිසා මේක ගන්න බෑ. ඒ නිසා අපි ඒකට කියනවා virtual image එක. අතාත්විකයි. තේරුණාද? හැබැයි මෙයා ඉන්න විදිහටමයි තියෙන්නේ. උඩට මාරු වෙලා නැහැ. So it is upright. ඊළඟට මෙයාගේ size එකට වඩා අඩු වෙලා තියෙන ප්‍රමාණය. ඒතර diminished.
ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. ඔයක තමයි diminished, and it's formed between the object ඊළඟට මේක හැදෙන්නේ වස්තුවයි කාචයයි අතර. ඔබ්ජෙක්ට් එකයි ලෙන්ස් එකයි අතර තමයි මේක හැදෙන්නේ. ඒකත් දැනගන්න. එහෙනම් මෙන්න මේව තමයි ඒකේ තියෙන ලක්ෂණ ටික. හරි. අපි බලමු ඊළඟ සිද්ධිය. and the lens. Now let me walk closer to the lens. ටිකක් ඇතුළට යනවා. If you draw the ray diagram, can you see දැන් නතර වෙන්නේ that we get the image having the similar properties? ඒකත් එහෙමම තමයි. The image is virtual and upright. The image is diminished and it's formed between the object and the lens. Is the easy one in the syllabus. Because ඒකත් හරි no matter පහසුයි. where the object is placed, the image මේක properties කොහෙද will always be the same. But remember, ඒ කියන්නේ the කොහෙද ඉපත් ඒ convex වගේ තමයි. lens had many different cases based on the location of the object. Now that we are done with the topic of image formation for spherical lenses, are you ready for the top 3 questions on this topic? හරි ඒ ඕනේ. හරි. එතකොට ඔයාලා දැන් අරකේ කොහෙද කන්වෙක්ස් වල ගොඩාක් රූප සටහන් නැන්දා උත්තලේකේ. තේරුණාද? ඒක අර අපි කලින් කතා කරපු මේ මිරර්ස් වලත් එහෙමනේ. එකක ගොඩාක් ඒවා ඇඳන්නේ අපි. image formations අනිත් එක අඳින්න ඕනේ ඊටාම අඩු වෙන්නේ. මේකෙත් එහෙමයි. එක ලෙන්ස් එකකට ගොඩාක් ඒවා අඳින්න තිබ්බා. මොකටද? කන්වෙක්ස් එකට. හැබැයි concave එකට ගොඩක් අඳින්න නැහැ. ඒකයි අපි ඇඳේ. තේරුණාද? ඔකේ විශේෂම දේ. එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා.